ආයුබෝවන් යාළුවනේ, ඔන්න අලුත්ම අලුත් වාහනයක් බස්සලා තියෙනවා රංජිත් ස්ටිකර් එකෙන් ලංකාවට අලුත්ම අලුත් බේස් එකක් ඔන්න ගෙනල්ලා තියෙන්නේ. බලන්න මේ මොකද්ද කියලා. මේකත් පෙන්නුවා අපි මුලදීත් ඔයගොල්ලන්ට. ඔන්න තණ්ඩ කිට් එකක් ගෙනල්ලා තියෙනවා 2010 වර්ෂයේ නිෂ්පාදනය කරපු ස්මාර්ට් කැබ් එකකට අලුත්ම අලුත් බේස් එකක් තියලා තියෙනවා. ඔන්න චේන්ජ් එකක් කරලා තියෙනවා කස්ටමර්ගේ හිතේ හැටියට. ආසාවේ බැලුව ඉන්නවා දැන් කස්ටමර් වාහනේ දැක්කාම ඔන්න සුපිරියටම ගහලා තියෙනවා. ඇවිල්ලා තියෙන්නේ රංජිත් ස්ටිකර් හොයාගෙන මෙන්න මේ වගේ සුපිරි වැඩක් කරගන්න ඕනේ කියලා. ඉතින් හිතේ හැටියට ඔන්න වැඩේ කරලා තියෙනවා කස්ටමර්ට. දැන් ෆයිනල් වෙගෙන එනවා වාහනේ ඔන්න හැදිලා ලස්සන වෙලා මේ මොකද්ද කියලා ඉතින් හිතා ගන්න බැරි විදියට ලංකාවේ දකින්න අඩු වාහනයක් ඉතින් මේ වාහනේ. ඉතින් ඔන්න ස්මාර්ට් එකක් තමයි මේ විදියට අපි මොඩිෆයි කරලා තියෙන්නේ. ඔන්න ලස්සනට හැදිලා ඇවිල්ලා තියෙනවා. ඔයගොල්ලන්ට ඉතින් ෆ්‍රන්ට් එක විතරක් නෙමෙයි හිතා ගන්න බැරි වෙයි ස්මාර්ට් කැබ් එකක් මේ වගේ ෆේස් චේන්ජ් එකක් කරන්න පුළුවන්ද කියලා. ඉතින් ඔන්න අපි කරලා තියෙනවා. ෆ්‍රන්ට් එක විතරක් නෙමෙයි, ඔය එන්න මම පෙන්නන්නම් පිටිපස්සේ තව මොනවද කරලා තියෙන්නේ කියලා. ෆ්‍රන්ට් එකේ සම්පූර්ණව බොනට්, බම්පර්, සෙල්, ෆෙන්ඩර් ඔක්කොම දාලා තියෙනවා. ඊළඟට අලුත් GR Sport එක එන විදියට ඔන්න ඕපන් ෆෙන්ඩර් සෙට් එක ගහලා තියෙනවා. කෑලි හයම සයිඩ් මිරර් එක දාලා තියෙනවා රොකෝ එක එන විදියට. එතකොට හයිලක්ස් අලුත් මොඩල් එක එන විදියට ඊට පස්සේ ඕපන් එකක් චේන්ජ් කරලා තියෙනවා අපි. ඒ වගේම බලන්න කරන්න පුළුවන්ද කියලා ටේල් ලයිට් දාලා තියෙනවා 2024 GR Sport රොකෝ එකේ එන විදියට ඔන්න ටේල් ලයිට් එක දාලා තියෙනවා අලුතෙන්ම. පිටිපස්සේ බම්පර් එකත් අලුතෙන් දාලා තියෙනවා අලුත් හයිලක්ස් එකට එන විදියට 2024 මොඩල් එකට. ඉතින් මේ පැත්තේ ටේල් ලයිට් එකත් චේන්ජ් කරලා තියෙන්නේ. ඉතින් බලන්න කොහොමද ඇවිල්ලා තියෙන්නේ කියලා. මේක බේබි ඩෝර් එකක් එන ස්මාර්ට් කැබ් එකක් මේ හදලා තියෙන්නේ. ඉතින් ඔන්න ලොකු වෙනසක් කරලා තියෙනවා. ආසයි නම් පාරදී දැක්කොත් හැරි හැරි බලන්න හිතෙන විදියට මොකද්ද මේ කියලා හිතා ගන්න බැරි විදියට හදලා දෙනවා. එහෙම හදපු එකක් තමා මෙන්න මේකත්. බලන්න කොහොමද කියලා ඔබ මෙන්න මේ වාහනේ මොඩිෆයි කරලා තියෙන්නේ. ඒක කරලා දෙන්න තමා රංජිත් ස්ටිකර් කුරුණෑගල තියෙන්නේ. කතා කරන්න අපිට පාන තියෙන අංක වලට ඔබටත් ඕනේ නම් මොඩිෆයි එකක් කරගන්න මේ වගේ ඔබේ තියෙන පරණ වාහනේ අලුත් විදියට හදාගන්න තියෙනවා නම් නිවැරදිව හදන්න ලෝකේ තියෙන හොඳම තැනක් තමා රංජිත් ස්ටිකර් කුරුණෑගල මොඩිෆිකේෂන් සෙන්ටර් කියලා කියන්නේ. රැඳී සිටින්න අප සමග පෙන්නනවා මේ වගේ හදන වාහන ඔයගොල්ලන්ට අපි කොහොමද කරන්නේ කියලා.